बदलुपुर न्यूज। Are you born? අද UL විශ්වවිද්‍යාලයේදී අපි සුවිශේෂී කෙනෙක් එක්ක කතා කරන්නේ අය සින්ඩි අය නෙදර්ලන්තෙන් තමයි ශ්‍රී ලංකා UL විශ්වවිද්‍යාලයට ඇවිල්ලා ඉන්නේ. So I came here as part of my masters. I came here to do a research on the Veda people, on their health. And when I came here, it was the 15th of March when I arrived in Badulla, and it was when the lockdown, so I had to completely stop with my research and spend some time in a guest house here in the university and adapt to this situation. Yeah. Cindy, Netherlands ඉඳන් ශ්‍රී ලංකාවට එන්නේ ඇගේ ශාස්ත්‍රපති උපාධියක් සඳහා පර්යේෂණයක් කිරීමට. ඇගේ පර්යේෂණ මාතෘකාව වෙන්නේ ශ්‍රී ලංකාවේ දේශීය දේශීයව අපි හැමෝම දන්න වැද්දන් පිළිබඳව ඔවුන්ගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳ පර්යේෂණයක් කිරීම සඳහා. නමුත් සින්ඩි ලංකාවට පැමිණෙන්නේ මාර්තු 14 ඒ දිනයත් එක්කම සින්ඩිට සිදුවෙනවා විශ්වවිද්‍යාලයට කොටු වෙලා ඇයිගේ අධ්‍යන කටයුතු නිසි පරිදි කරගන්න බැරුව විශ්වවිද්‍යාලය තුල රැඳී ඉන්නට. Well, during the first days, of course, it was very hard because I didn't expect that things would going to be this bad. But the people were very welcoming, and they helped so much. So very soon I felt at home and I felt comfortable. I'm talking about the people working here, because during the pandemic there were still people in the university working normally, so everybody knew that I was here and everybody helped so much. මේ UELS විශ්වවිද්‍යාලයට ඇවිල්ලා බදුල්ලේ මේ ගත කරපු කාලය තුළ විශ්වවිද්‍යාලය තුළදී එයාට විශ්වවිද්‍යාලයේ මේ වසන තත්ත්වයේ යටතේ රැඳී හිටපු කීප දෙනා ඇගේ ඇය ලැගුම්ගෙන හිටපු තැන ඒ වගේම විශ්වවිද්‍යාලයේ රැඳී සිටය එයාට ඉතාම හොඳට සැලකුවා කියලා සහ ඇයට අවශ්‍ය ආහාර පාන ඒ වගේම ආරක්ෂා විශේෂයෙන් ඇගේ ආරක්ෂා විශේෂයෙන්ම සින්ඩි කාන්තාවක් නිසා තරුණියක් නිසා ඇගේ ආරක්ෂාව ගැන මේ විශ්වවිද්‍යාලයේ බොහෝ දෙනා ඉතාම හොඳින් සැලකිලිමත් වුණා කියලා තමයි සින්ඩිගේ අදහස. I was very surprised by how they treated the situation. It's pretty much known that the cases were little compared to other countries especially. And people were asking me how did they manage to do it, what's the... So that was what made me want to research more and focus on that. What did Sri Lanka do differently, and what is there a lesson that we can learn? I think the mapping and everything, the very social way that they treated this thing helped so much. Yeah. I'm talking about the financial help to different people, as far as I know, and the right information, the way that they were strict to the measurements and they didn't stray away from them. All these things helped a lot, and I think there is a big lesson that we can learn for future references. අතරම සින්ඩි විදේශික තරුණියක් විදිහට පර්යේෂණයක යෙදී සිටින තරුණියක් විදිහට ඇයගේ අදහස් නම් ශ්‍රී ලංකා මේ වසන තත්ත්වයට මුහුණ දීම පිළිබඳ ඇය පුදුමයටපත් වෙනවා විශේෂයෙන්ම අපේ ජනතාවගේ ජන ජීවිතේ කඩා නොවැටෙන විදිහට එකිනෙකාට උදව් කරගැනීම විශේෂයෙන්ම සින්ඩි සඳහන් කරනවා රජය විසින් ජනතාවට ලබා දුන්න මූල්‍යම ආධාර ඒ වගේම මේ රෝගීට මුහුණ දුන්න ඇගේ නිරෝධායන කටයුතු පවත්වාගෙන ගිය ආකාරය සහ ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය සේවාව කොහොමද පවත්වාගෙන ගිය ආකාරය ගැන සින්ඩිගේ අදහස නම් ඔවුන්ට අපෙන් ඉගෙන ගත යුතු දේ තියෙන බවයි. ඒ කියන්නේ යුරෝපීය ජාතිකයෙක් වන සින්ඩි අදහස් කරනවා ශ්‍රී ලාංකිකයන් වන අපෙන් ඔවුන්ටත් බොහෝ දේ ඉගෙන ගත හැකිව තියෙනවා මේ වසන තත්ත්වය තුළදී කියලා.
So now I've taken some interviews from different people, from different backgrounds here in Sri Lanka. Now I'm in the process of still analyzing the data and everything. And by the end of the summer, I have to present it in order to obtain my degree, my master's degree. So it's going to be my thesis. This is going to be my thesis. And for the future, I don't know, but I would love to focus again, maybe this time on the Veda people, to return back to my initial plan and research their land rights and their health and generally how the nature affects the health. ඇත්තටම සින්ඩි මෙහි පැමිණී අපේ ආදිවාසී ජනතාව පිළිබඳ ඔවුන්ගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳ පර්යේෂණයක් කිරීමට. නමුත් අනපේක්ෂිතව සින්ඩි මුහුණ දුන්නා මේ ව්‍යවසන තත්ත්වයට. ඒ අනුව ඒ විශ්වවිද්‍යාලයත් සමඟ කතා කරමින් ශ්‍රී ලංකාවේ ඇගේ උපදේශකතුමා වන ආචාර්ය රුවන්රන්සිංහ සමඟ කතා කරමින් UELS විශ්වවිද්‍යාලයේ ඇගේ පර්යේෂණය වෙනත් අතකට යොමු කරගෙන තියෙනවා. ඉතාම වැදගත් පර්යේෂණ ව්‍යසනයට ශ්‍රී ලංකාව මුහුණ දුන්න ආකාරය පිළිබඳ තමයි සිඩ්නි අධ්‍යයනය කරලා තියෙන්නේ. එතකොට සින්ඩිගේ බලාපොරොත්තුව දැන් මේ අධ්‍යයනයේදී ඇය ශ්‍රී ලංකාවේ ඇල්ල නුවර එළිය ඒ වගේම දබාන විවිධ පළාත්වලට ගිහිල්ලා විවිධ පුද්ගලයන්ගෙන් සම්මුඛ සාකච්ඡා අරගෙන ඒ ලබාගත් දත්ත විශ්ලේෂණය කොට දැන් ඇය ඇයගේ අධ්‍යයනයේ අවසාන භාගයට පැමිණ සිටින්න. ඉතින් ඇය බලාපොරොත්තු වෙන ඇයගේ ශාස්ත්‍රපති උපාධිය වෙනුවෙන් මේ ලබාගත් දත්ත රැගෙන ගොස් විශ්ලේෂණය කොට ඒවා ඉදිරිපත් කොට ඇයගේ උපාධිය නිම කිරීමට. සින්ඩි, now a message from you will be very different for the viewers, right? So you have a different point of view to about this situation because you are a foreign student to this country, and how you see this? What is your message to the viewers? I want to say that during this time I was observing how people were keeping their calm and keeping their cool. And generally speaking, I'm a very anxious person myself, so this helped me to relax and to see a different mentality, to see a mentality where you don't have to be led by fear and led by emotion. You can just relax, and whatever happens will happen, and you just have to be patient and focus on the people that you have around you. This is the thing that helped me not feel isolated and not experience negativity during this time. අතරම සින්ඩිගේ අදහස සින්ඩි පුදුම වෙනවා ශ්‍රී ලංකේකේන්ගේ තියෙන ලෙන්ගතුකම ඒ වගේම සුහදශීලී බව හා සමාජශීලී බව නිසා. සින්ඩි කියනවා එයා ඇත්තටම එයා ටිකක් කලබලකාරී කෙනෙක්. නමුත් එයා මේ ශ්‍රී ලංකාවේ මේ විශ්වවිද්‍යාලයේ ඌව පලාතේ බදුල්ල විශ්වවිද්‍යාලයේ රැඳී සිටි සමය තුළ ඒ ජනතාව එක්ක ගනුදෙනු කරද්දී එයා පුරුදුනාලු ඇත්තටම එයාගේ කලබලකාරී ගතිය නැති කරගන්න. ඒ වගේම එයා ඇත්තටම සන්තෝෂ වෙනවලු ශ්‍රී ලංකිකයන්ගේ තියෙන මේ ආගන්තුක සත්කාරයට සහ මිනිසුන්ගේ රැකබලා ගැනීම ගැන එයා ඉතාම සතුටු වෙනවා. එයා හැමෝටම කියන්නේ ශ්‍රී ලංකාව කියන්නේ ඉතාම සුන්දර රටක් කියලා. ඔබ තවමත් බදුලුපුර නිවුස් YouTube නාලිකාව subscribe කර නැතිනම් subscribe කර බදුල්ලේ නවතම තොරතුරු දැන ගැනීමට එක්වන්න.